රාජ්‍යයගේ අංහෙන් බාස්කට් බෝල් තරගී කොන්න න කුරියරුම් අලුවනක හෙන මේවුන නංගල දැන් ෆුරසත ලිබිගෙන් දානහෙන මේ වගුතු ඔයන් එ රංගල ෆුරසත කෙමි එයි අංහෙන් ෆුරතම මුබාරය බාස්කට් රාජ්‍යක මේ හෝස්ට කුරයගෙන් දනි සරහද්දි මුබාරත මිහාතන රාජ්‍යයක නෙගේන එම වරග දංහෙන් ටීම අලුගනු අලගොඩ බුණලයිවයි හම එම කුඩේරුම් පට අලුගඩ වෙස අංගෙන් ටීම් ෆෙනි හවරි අංගෙන් ටීම් මේ පෙක්ටස් කුරා තම මෙචත වෙස් කොමසරක වීඩියෝ තක අවුන්දෙන් කොවස් ෆැනි ෆවරි කේම්පුගේ සබම අලුගොඩ මිදෙන්න්නවෙන් හම මේ කුරියම මුබාරාත අසු තයියාරවා කුරංජයන ගෙන මසකෙත්තක මේ අයිඩෙන්ටිෆයි කුරවි නූනී රංගල කුරන් ජෙහේ කන්දත්ත රංගල කුරන් ෆුරසත් ලිබ එබෑමි කුරියෙන් මිදියදෙන් මෙඩල්ලෙන් හෝදුම් ගුම්මීද වර බොඩ මේ අලගොන මේ මසකෙක් කුරණී වෙස් කුරියව්වරෙන් රංගලු නතිජාතකෙන් හෝද ගුන්මගේ කොළිවර මි ෆුරසත් ප්‍රෙක්ටිස් කුරුම මිකංක කුරම් මි ලිබුණි මිදිය හරුගේ තංකොල ෆහුන් දෙයින් අල්ගුන්මගේ අංහෙන්ටීම බදාදිරුගේ සම වර බොඩති මසක්කෙත්තයි කොරින් ජෙත මීග තෙරෙන් අල්ගුන් මෙන්න ගෙල්ලුණු වර බෑවර්ලය සිංහත දේ හර තෙරේග දෙ අල්ගුන් මෙන්න ඒගේ ඉම්පෙක්ට් අන්නානි මීග තිම්මරක හරු ෆහුන් එම අල්ගුන් මෙෙන් ආ කොළුන් තෙරින් මීග තෙර වද්‍යහ ඒක රිසල්ට අල්ගුන් මෙන්න ලිබේන ගෑගනක මීග හතරවාරණුනි පස්සාර පහු අගුන්මෙන් ටාගෙටකී බාස්කෙට් මොලි කුලේ කුදිංග අදදු ඉතුරුකුරු අල්ගුන්මෙන්ගේ කුදිින්ගේ වරබ්බොඩ උම්මීද මේ මිකහද මුබාරාතය එකුදිින්ගේ ෆෙමෙලීය එකුදිින්ගේ ගෑ රහොමැත්තරන්න කෑරීග මිකන් කොරවුන්දේ ඒරා බදර වරබ් බොඩතුනන් තාතුවානෙ ඒරු ගල්ගුන්මෙන් සෝෂල් තෙරවෙසි ෆුරේ ඉන්ඩියගේ සගුන්ම එකවරිකමක මෙච්තක හම කොළුණු ගුන් එච ර ච රගලොම රගලොම සම දය රගල තිජ අල්ගුමට හසිකර. අල්ගුන්මෙන් බේනුම් වනී අල්ගුන්මෙන් කුදින් මිරීජන්ගේ එහෙන් ටීම්තක අතු මොළවාංකම වාති. ෆයිටු කුරන් එවර ස්ට්‍රෝන් ටීම්තක හොන්න නහෙම වකි ලෙවල්ලකන් ෆයිට කුරමගේ ෆුරසතු අල්ගුන්මෙන් කුදින්න අස්තු හෝදද එක අගුණහෙන මිහාරු අල්ගුන්මෙන්ගේ කොළිවරු මි ඇසෙන් හිසාබු අල්ගුන් මෙන්න. දෙවරගේ රඟලු සපෝටකා එක්කො මිකංකු මෙ කොරවෙනකමක්.